දවසට 2000ක් නම් ගන්නවා. සමුද්‍ර හරියට වැඩක්වත් කරගන්න බෑනේ. බලහන්කො දැන් වෙලාව හයත් පහු වුණා. මහත්තයා ඔයත් දන්නවනේ එක දිගට රෙස්ට් එකක් නැතුව මාත් වැඩනේ. මගුලක් කියනවා. දැන් වැඩ ටික ඔක්කොම ඉවර කරපන්. තාත්තේ පහ වෙද්දි ඔයාගේ වැඩ ටික ඉවරනේ. ඇයි තාත්තේ තාමත් මෙයාගෙන් බැනුම් අහගෙන වැඩ කරන්නේ? එන්න තාත්තේ අපි ගෙදර යමු. පුතේ දැන් ඔයා ගෙදර යන්න මං ඉක්මනට එන්නම්. ආ මේ බලහන්කො. එහෙනම් තාත්තව එක්කයි යන්න. ඔයාලගේ තාත්තා දැන් එක්ක ගියොත් එහෙම හෙටින් පස්සේ ආයෙ වැඩට ගන්නෙත් නෑ. මෙහෙ ඉන්න එපා තාත්තේ. එන්නකෝ අපි ගෙදර යමු. දැන් ඔයාලගේ තාත්තා එක්කන් ගියොත් එහෙම හෙටින් පස්සේ ඔයාලා මොනවද කන්නේ? හරි දැන් ඔයා ඉස්කෝලේ යනවනේ, ක්ලාස් යනවනේ. ඒවට කොහෙන්ද සල්ලි? මං සල්ලි දුන්නොත් තමයි ඔයාලට ජීවත් වෙන්න පුළුවන්. අනේ තාත්තේ මං ඉස්කෝලේ යන්න නැතුව වුණත් ඉන්නම්. මෙයාලගෙන් බැනුම් අහන්න එපා.